කොහොමද නැන්දේ මාමේ? අපේ බබා අපේ චූටි දඟමල්ලා අද පන්සලේ ගිහිල්ලානේ. පන්සල් ගිහිල්ලා එයාගේ පන්සලේ කඨින පින්කම් තිබ්බනේ යාළුවනේ. අපේ බබා දිහා බලාගෙන ඇති. ඒ කකකකි. සුදු මැණික දඟමල් කරපු දඟ වැඩ තමයි මේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න. ඔය පේනවනේ නෝටි වැඩ කරනවා, ඇවිදිනවා. පිච්ච මල් ගහේ පිච්ච මල් ටික ඔක්කොම සාදු කියන්න. හරි සතුටු. කො සාදු කියන්න. සද්දා. අපේ බබ්බට සාදු කියන්න කිව්වහම චූටු. එයා කියන්නේ සාදු කියන්න මගේ පුතා සාදු. සාදු කියලා කියනවා. චුට්ටක් ඉතින් දඟ වැඩ කරනවා. සාදු. තව විනාඩියක් ඉන්න. මල් කඩ. හැබැයි ටිකක් කඩට තමයි යන්නේ. අපේ සුදු මැණික ඉතින් කොහොමද ලස්සනයිනේ අපේ මැණිකට. මල් කඩනවා. ඔහොම අපේ චූටි මැණික. ඒයි. අපේ මැණිකට යාළුවෝ සෙට් වුණා ඉතින් පන්සලේ. යාළුවෝ ගොඩයි අපි. චූටු මේ. චූටු. අයියලා දෙන්නට වැඩි දොමි. ඔයාලත් එක්ක සුදු මහත්තයා. සෙල්ලම් කර කර හිටියා. චෛත්‍ය වටේ කරන වැඩ යාළුවොත් ඉන්නවා එයාට බෝධිය වටේ ඇවිද ඇවිද පන්සලේ අලුතෙන් යාළුවෝ ටිකක් එකතු වෙලා නෑනේ එයාට. ඔය තමයි ඉතින් එයා කරපු දඟ වැඩ. එයාලට පේන්න තමයි ඔය වැඩ. ඒ තමයි එයාගේ සුන්දර දඟ වැඩ. ඉතින් එහෙනම් අපි ගිහින් එන්නම් නැන්දි මාම් නැන්දි අයියේ කියන්නේ චූටි මැණික කියලා. සරණයි. අහස බබාගේ දඟ තමයි ඔය තියෙන්නේ. කවුරු නෑ. නැන්දි මාමේ ගිහින් එන්නම්. බයි සරණයි.